මං ඉස්සර පේරිසි උදේ පාන්දර නැගිටලා ජොයින්ට් එකක් ගාලා ලානවා, හරිද? හැමදාම. හරිද? දවසක් මං ඔක අහගෙන ඉන්න එතකොට ස්මෝක් රීහැබ් එකේ. අහගෙන ඉද්දි පේරිසි අන්තිමට වෙන්නේ ඇම්පැක් එකක් නැති කැරැන් එක ආයෙමත් උඩට ගානනේ. මං ඕක අහගෙන ඉඳලා මට සූස්ති වං දෙනවා. ආයෙමත් උඩට ආයෙමත් උඩට ගාලා ඒකෙන් ඉවර කරලා සීන් එක සෙට්ලා මෙලඩි එකක් ආවා. මං ඩබල් එකේ අම්මට සින්දුවක් ලියනවා රැප් එක ලියන්න ගත්තා. රැප් එක නෙමෙයි ලියුනේ කෝරස් එක. අම්මට ඒක සින්දුවක් කරා බං. ඒක සින්දුවක් කරා ස්මෝකි ඔය එළියට ඇවිල්ලා ලිය ලියාට කලින් ලියපු සින්දු රැප් එක මේක තමයි ඉස්සෙල්ලාම ආපු දවසේ ලිව්වේ. හරිද? තාම සින්දුව රිලීස් කරලා නෑ හරිද? මම බලපන් ඒක දාලා තියෙන සීන් එක හරිද? තියෙනවා. අපි හැමෝටම අපේ ජීවිතේ හොඳ දවස් නරක දවස්. මගේ භාෂාවෙන් කිව්වොත් ආතල් දවස් චාටර් දවස්. අපිට අපේ දෛවය වෙනස් කරන්න බෑ. හැබැයි අපි ජීවත් වෙන පිළිවෙල වෙනස් කරොත් දෛවය ඉබේටම වෙනස් වෙයි. විශ්වාසයි ගැන මට. ඉන්ද්‍රය හරි. Yeah. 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 ආයෙමත් ආයෙමත් උඩට ඇයි. Yeah. Yeah. හිත නෙමෙයි උනන්නේ වේදනාව මිශ්‍ර වෙලා රකුලේ පෑන්ට් උඩට ඇයි ඇයි ගිලුණත් ගැඹුරු දියේ මතු වෙන්නේ ආයෙ ආයෙත් ආයෙමත් අපි උඩට ඇයි ඇයි ආයෙමත් උඩට අපි ආයෙමත් උඩට ඇයි ඇයි ගිලුණත් ගැඹුරු දියේ මතු වෙන්නේ ආයෙත් උඩට උඩට විතරයි යන්නේ එහෙමයි අපි සමාන වෙන්නේ දුමට ආයෙමත් උඩට මං අවපුවත කිව්වා දා කර ළඟට කෙල්ලට දුවට කියන්න බැර නම් ලියලා දීපන් ලියුමක ඒ උඹේ හැටි බෑ කියන්න මූණට ඒ උඹේ පව එකයි බැරි මුදුනට ඒ ඉඳ සමාන නැති වෙන්නේ දුමට කාගෙනුත් ගෙමිල්ල දැගලුවත් උනට මං ආව මුණ්ඩට උඹලා ආයෙත් මුලට ඇයි මල්ලි ඉන්න තැනේ අපි ඉදි රංගන්න දෙන්න බෑනේ. සෙල්ලමේ ඔට්ටුනු දෙකක් නෑනේ තිත ඉවර නෑ තාම මගේ පෑනේ. වැටුණු වැටුණු පාර ගානේ ආයෙ දුවිල්ල ගසලා නැගිටානේ. තාර පාරට ආවේ මං අඩි පාරෙන් ඒක ඔලු උස්සන් ඉන්නේ අභිමානෙන් අනිවාර්යෙන් වැටෙන්නේ නෑ මං ආයෙ. අතාරින්නේ නෑ නැති වෙනකම් ප්‍රාණේ. ඇස් අරන් හිටියට අවධානෙ දැම්ම පෙන්නන්නේ නෑ මගේ අවසානේ. ඔන්න රිදෙන්න නැගිට්ට දැනෙන්න මං දැන් මඩේ රුස්ස ගසන මෙන්න මතු වුණ ආයෙම දුන තැනින්ම ගොඩ ආවෙන් හොඳට ගිය නැවෙන්න ඇයි අත ගාලේ පතුල ආයෙ ආවෙම. මට නෑ සීමාව මට නෑ මයිම කවද තියන්න පුළුවන් මං ගාවින්වත් ඇයි ඇයි කවද තියන්න පුළුවන් අපි ගාවින්වත් ඇයි ඇයි අත ගාලා පතුල ආවේ ආයෙමත් උඩට. උඩට. වේදනාව මිශ්‍ර වෙලා රතුලේ පෑන්ට් උඩට. ඇයි ඇයි ගිලුණත් ගැඹුරු දියේ මතු වෙන්නේ ආයෙ ආයෙ ආයෙමත් අපි උඩට. ආයෙමත් උඩට yeah. යන් ආයෙමත් උඩට. ඇයි ගිලුණත් ගැඹුරු දියේ මතු වෙන්නේ ආයෙත් උඩට. උඩට විතරයි යන්නේ එහෙමයි අපි සමාන වෙන්නේ දුමට. දුම යන්නේ උඩට විතරයි. දුම යන්නේ උඩට විතරයි. උඩට විතරයි යන්නේ එහෙමයි අපි සමාන වෙන්නේ දුමට. Yeah.